මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ consistency ගැන. එහෙම නැත්නම් අපි කතා කරන estimate එකක point estimate එකක කොහොමද consistent ද නැද්ද කියන එක හොයන්න කියන එක තමයි කතා කරන්න යන්නේ. එතකොට අපි බලමු මොකද්ද මේ consistency කියන එක අදහස් කරන්නේ කියලා. එතකොට අපි දන්නවා අපි theta hat කියලා පැරමීටර් එකක් ගත්තොත් ඒ theta hat කියන පැරමීටර් එකේ අපිට තියෙනවා mean square error කියන property එක. එතකොට mean square error එක අපිට හොයන්න පුළුවන් මෙන්න මේ estimate එකට අදාළව. එතකොට අපි දන්නවා mean square error එක අපි කලින් equation එකක් ලිව්වා. mean square error එක සමාන වෙනවා ඒ estimate එකේ variance එක දාන ඒ estimate එකේ bias එකේ වර්ගය කියලා. ඉතින් අපි මේක ඔප්පු කරලත් පෙන්නනවා. එතකොට මෙතනදී අපි ගන්න estimate එක consistent වෙන්න නම් අනිවාර්යෙන් මෙන්න මේ mean square error එකේ limit එක mean square error එකේ limit එක n අනන්තයකට යනකොට බිඳුවක් වෙන්න ඕනේ. ඉතින් මේක තව විදිහකට කිව්වොත් අපිට පුළුවන් තව විදිහකට අර්ථ දක්වන්න unbiased estimate එක variance එකේ limit එක බිඳුවට යනවා කියලා. එතකොට දැන් මෙතනදී ඇත්තටම වෙන්නේ mean square එකේ බිඳුවට යන්න නම් mean square එකේ limit එක බිඳුවට යන්න නම් මේ terms දෙකම බිඳුවට යන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ terms දෙකම බිඳුවට යනවා කියන්නේ ඇත්තටම මෙතන bias එක බිඳුවට යනවා කියන්නේ ඉතින් අනිවාර්යෙන් මේ estimate එක unbiased estimate එකක් වෙනවා. ඒ වගේමයි variance එක බිඳුවට යනවා කියන්නේ mean square error එකේ limit එක අනිවාර්යෙන් බිඳුවට යෑමක් තමයි වෙන්නේ. එතකොට අපිට මේක දෙවිධයකට අර්ථ දක්වන්න පුළුවන්. ඒ කියන්නේ consistent වෙනවා කියන එක දෙවිධයකට අර්ථ දක්වන්න පුළුවන්. එකක් තමයි අපේ සම්පූර්ණ කතා කරන estimate එකේ mean square error එකේ limit එක බිඳුවට යනවා නම් අපිට කියන්න පුළුවන් ඒ theta hat එහෙමත් අපි කතා කරපු estimate එක consistent වෙනවා කියලා. එහෙමත් නැත්නම් අපිට තව විදිහකට කියන්න පුළුවන් අපේ theta hat කියන පැරමීටර් එක unbiased පැරමීටර් එකක් වෙලාවට ඒ unbiased පැරමීටර් එකේ variance එකේ limit එක බිඳුවට යනවා නම් අපිට කියන්න පුළුවන් ඒ unbiased theta hat පැරමීටර් එකත් consistent estimate එකක් කියලා. අපි example එකක් විදිහට ගත්තොත් අපි උදාහරණයක් විදිහට theta hat estimate එකේ mean square එක අපි ගත්තොත් 2 sigma squared බෙදීම n ඍණ 1 n වතාවක් n ඍණ 2 කියලා. එතකොට මෙතනදී අපිට පුළුවන් මේකේ limit එක consider කරන්න. එතකොට limit එක consider කරාම අපි n අනන්තයකට යනකොට mean square error එක මෙයාගේ limit එක ගත්තොත් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති අනිවාර්යෙන් මෙන්න මේ n අනන්තයට යනවා කියන්නේ අතන මෙන්න මේ term එක බිඳුවට යනවා. ඉතින් ඒ කියන්නේ අනිවාර්යෙන් අපේ mean square එකේ limit එක බිඳුවට යනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් අපේ ගත්ත theta hat කියන estimate එක consistent estimate එකක්. ඉතින් තව විදිහකට කියනවා දැන් අපි theta hat කියලා unbiased estimate එකක් අපිට දීලා තියෙනවා නම් ඉතින් අපිට මෙන්න මේ විදිහට unbiased කියලාම define කරලා තියෙනවා නම් අපිට පුළුවන් මෙන්න මෙයාගේ variance එක විතරක් හොයලා දැන් අපිට variance එක විතරක් කියවුවාම අපි දන්නවා මෙතනදී උදාහරණයක් විදිහට අපි මේ theta hat estimate එකේ variance එක ගමු 2 sigma 4 n ඍණ 1 කියලා. එතකොට මෙතනදී අපිට පුළුවන් මේ unbiased estimate එකේ variance එක විතරක් consider කරලා ඒකේ limit එක ගත්තාම අපිට
ඒ ලිමිට් එක බිඳුවට යනවද නැද්ද කියන එක මත රඳා පවතිනවා මෙයාගේ කන්සිස්ටන්සි එක. එතකොට මෙතනදී අපි බැලුවොත් මෙයාගේ ලිමිට් එක එතනදී අපි ලියන්න ඕන 2 සිග්මා 4 බෙදීම n වෙන එක n අනන්තයට යනවා. එතකොට මෙතනදී අපි බැලුවොත් අපි දන්නවා මෙතන එක බෙදීම n වෙන එකක් තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් n අනන්තයට යනකොට මේ පදය අනිවාර්යෙන් බිඳුවට යනවා. ඒ කියන්නේ මෙයාගේ වේරියන්ස් එක, ඒ කියන්නේ අන්බයස්ඩ් එස්ටිමේට් එකේ වේරියන්ස් එක ලිමිට් එක බිඳුවට යනවා n අනන්තයට යනකොට. ඉතින් ඒ කියන්නේ අපිට මේ විදිහටත් අපිට අන්බයස්ඩ් එස්ටිමේට් එකක් දුන්නොත් අන්බයස්ඩ් එස්ටිමේට් එකෙත් අපිට කියන්න පුළුවන් එයාගේ වේරියන්ස් එක විතරක් කන්සිඩර් කරලා අපිට කියන්න පුළුවන් එයා කන්සිස්ටන්ට්ද නැද්ද කියලා. ඉතින් මේ අවස්ථාවට අනුව නම් අපේ අපි ගත්ත අන්බයස්ඩ් එස්ටිමේට් එක කන්සිස්ටන්ට් අන්බයස්ඩ් එස්ටිමේට් එකක්. ඉතින් මේකෙදී ඇත්තටම මේ ඉක්වේෂන් එක යූස් කරන එකයි මේ ඉක්වේෂන් එක යූස් කරන එකයි මේ මීන් ස්ක්වෙයාර් ඉක්වේෂන් එක යූස් කරන එකයි දෙකම එකයි. අර වචනවල තමයි පොඩි වෙනසක් තියෙන්නේ. ඇත්තටම මෙතනදී මීන් ස්ක්වෙයාර් එකේ ලිමිට් එක බිඳුවට යනවා කියන්නේ ඉතින් අනිවාර්යෙන් මේ අපි කතා කරන එස්ටිමේට් එක අනිවාර්යෙන් අන්බයස්ඩ් එස්ටිමේට් එකක් වෙනවා කියන එක තමයි මෙතනදී අදහස් කරන්නේ. එතකොට අපි මෙතන වේරියන්ස් එකත් එක්ක යූස් කරන ඉක්වේෂන් එකේදී අපි ඇත්තටම මේකෙදී අපි එස්ටිමේට් එක අන්බයස්ඩ් කියලා දැනගෙන තමයි අපි බලන්නේ.